සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් YouTube කරන ඔයාලා ගොඩක් කැමැත්තෙන් ඉන්නවා තමන්ගේ channel එකට community tab එක ගන්න. ඉතින් මේ community tab එක ගන්න තියෙන subscribe goal එක තරමක් පහතට ගෙනලා තියෙනවා YouTube ආයතනය විසින්. ඉතින් ඒකෙන් ඔයාලට හැකි වෙලා තියෙනවා කලින් වගේ ගොඩක් කල් බලන් ඉන්නේ නැතුව ඉක්මනින්ම community tab එක ගන්න. ඉතින් කොහොමද මේ community tab එක ගන්නෙ සහ ඔයාලා community post දාන්න ඕනේ කොහොමද සහ මේක පාවිච්චි කරන්නේ කොහොමද සහ ඔයාලා කරන mistakes මේ හැම දෙයක් ගැනම අද එපිසෝඩ් එකෙන් කතා කරනවා. මොකද ඔයාලා අස කරන Creative Art LK channel එක 100k goal එකට තව බොහොම පොඩි දුරයි යන්න තියෙන්නේ. ඉතින් දිගටම එකතු වෙලා යන මේ වීඩියෝ එකත් එක්ක අපි වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම SG Fernandes. ඒ වගේම තමයි අද වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ Ace Movie Video Edit එක. ඉතින් මේ වෙද්දිත් ගොඩක් දෙනෙක් Ace Movie Video Edit එක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි Creative Art LK channel එකෙත් Ace Movie Video Edit එක ගැන full tutorial එකක් අරන් ආවා කලින් episode එකකදී. ඉතින් ඔයාලට Ace Movie Video Edit එක download කරන්න තියෙන්නේ www.tuneski.com කියන website එකට visit කරලා මේ video edit එක download කරගන්න පුළුවන්. ඉතින් තවත් දේවල් තියෙනවා මේ video edit එක ගැන කතා කරන්න. ඉතින් අපි මේ episode එක අතරතුර මේ ගැන කතා කරමු. ඉතින් YouTube community tab එක ගැන කතා කරද්දී YouTube community tab එක කියන්නේ අපිට තියෙන ඉතාමත් හොඳ opportunity එකක් අපේ audience එකත් එක්ක ගනුදෙනු කරන්න. ඉතින් YouTube community tab එක ඔයාලට ලබා ගන්න නම් මුලින්ම කරන්න තියෙන්නේ subscribersලා 500 goal එක achieve කරන්න ඕන. ඉතින් subscribersලා 500 goal එක නෙමෙයි කලින් තිබ්බේ subscribersලා 1000 ඉක්මවන්න ඕන කලින් community tab එක ගන්න. හැබැයි YouTube ආයතනයේ ටිකක් විතර මේක පහතට ගෙනලා තිනවා. ඒකෙන් අලුත් YouTube channels වලට මේ community post නැත්නම් community tab එක access කිරීමේ chance එක හම්බ වෙනවා. ඒ වගේම තමයි ගොඩ දෙනෙක් මයින් අහලා තිබ්බ subscribersලා 500 මම අරගෙන තියෙන හැබැයි තාම community tab එක ලැබුණේ නැහැ. කොහොමද මේක ලබා ගන්න කියලා. ඉතින් ඔයාලා subscribersලා 500 achieve කරාට පස්සේ ඔයාලට අමුතු දෙයක් කරන්නේ නැහැ community tab එක ලබා ගන්න. ඔයාලට automaticallyම community tab එක ලැබෙනවා YouTube ඔයාගේ page එක තුල. ඉතින් ඔයාලගේ දැනට තියෙන්නේ discussion කියන tab එක නම් මේ discussion කියන tab එක අයින් වෙලා community tab එක add වෙනවා subscribe 500 goal එක ඔයා achieve කරා නම්. ඉතින් 500 උණ ගමන්ම සමහරලාට ලැබෙන එකක් නෑ. ටික දවසක් යනවා. ඒක නිසා ඔයා 500 pass කළා නම් ඉන්නේ පොඩක් ඉවසලා ඉන්න community tab එක ලැබෙනකම්. ඉතින් community tab එකේ අපි post එකක් upload කරන්න ගියාම අපිට methods කිහිපයක් ලැබෙනවා. ඉතින් පළවෙනි method එක තමයි අපිට පුළුවන් image එකක් create කරලා. example එකක් විදිහට අපි Facebook post දාන්නේ. ඒ විදිහට image එකක් create කරලා අපිට හැකියාව තියෙනවා හොඳ caption එකක් එක්ක ඒකට link එකකුත් add කරලා අපිට post එකක් create කරන්න. ඉතින් මේ post create කරද්දී අනිවාර්යයෙන්ම මතක තියාගන්න YouTube platform එක තුල visible area එක වෙන්නේ 1:1 කියන ratio එක. ඉතින් ඔයාලා මේකට post එකක් design කරනවා නම් 1:1 කියන ratio එකෙන් design කරන්න. ඔයාලා editing software එකකින් මේක කරනවා නම් resolution එක width එක විදිහට 1920ක් ඒ වගේම height එකත් 1920ක් ඔයාලට දීලා පුළුවන් 1:1 ratio post එකක් හදාගන්න. ඒ වගේම තමයි 1920යි 1080 කියන ratio එකනොත් ඔයාලට පුළුවන් මේකට post upload කරන්න. හැබැයි සමහර වෙලාවට error එකක් එන්න ඉඩ තියෙනවා මේකේ crop factor එකේ පොඩි අවුලක් තියෙනවා කියලා. එහෙම වුණොත් මම ඔයාලට යෝජනා කරනවා 1:1 ratio එකේ post upload කරන්න. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට post එකක් upload කරගන්න පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි අපිට හැකියාව තියෙනවා අපේම වීඩියෝ එකක් නැත්නම් වෙනත් කෙනෙක්ගේ වීඩියෝ එකක් කෙලින්ම YouTube community tab එකට share කරන්න. එතනදී ඔයාලගේ වීඩියෝ එක කෙලින්ම display වෙනවා. ඒ වගේම ඔයාලට මෙතනට caption එකක් දෙන්න පුළුවන්. සහ viewer කෙනෙක් මේ වීඩියෝ එක select කරපු ගමන්ම අදාළ වීඩියෝ එකට redirect වෙීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ method එක තමයි ඔයාලට හැකියාව තියෙනවා GIF upload කරන්න. මොනවද මේ GIF කියන්නේ? ඔයාලා දැකලා තියෙනවද animate වෙන images upload කරලා තියෙනවා. හැබැයි මේක animate වුණාට image එකකුත් නෙමෙයි, මේක වීඩියෝ එකකුත් නෙමෙයි. මේක අයිති වෙන්නේ GIF කියන category එකට. ඉතින් තමන්ගෙම GIF එකක් හදාගන්න හැටි දන්නේ නැත්නම් මම ඒක ගැන tutorial එකක් කරලා තියෙනවා. මෙන්න මේ section එකකින් ඔයාලට card එකක් කැපිය වෙනවා. ඒ card එක select කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. හැබැයි දැම්ම card එක click කරන්න එපා. මතක තියාගෙන ඉඳලා මේ වීඩියෝ එක අවසානයේ ඒ card එක click කරලා ඒ වීඩියෝ එක බලන්නත් කියලා invite කරනවා. ඊළඟට අපිට post එකක් upload කරන්න පුළුවන් method එක තමයි අපිට පුළුවන් කිසිම image එකක්, වීඩියෝ එකක්, GIF එකක් නැතුව අපිට හැකියාව තියෙනවා text එකක් විතරක් upload කරන්න.
කරන්න. ඒකදී ඔයාලට කරන්න තියෙන්නේ සරලවම ටෙක්ස්ට් එකක් ටයිප් කරලා පෝස්ට් කරන්න. ඊළඟ පෝස්ට් ටයිප් එක තමයි අපිට හැකියාව තියෙනවා පෝල් එකක් දාන්න. පෝල් එකක් කියන්නේ මොකක්ද? පෝල් එකක් කියන්නේ සරලවම කිව්වොත් මත විමසුමක් වගේ දෙයක්. එක්සැම්පල් එකක් විදිහට අපි හිතුවොත් ඔයා පාවිච්චි කරන ඔපරේටින් සිස්ටම් එක මොකක්ද? මේ විදිහට ටයිටල් එක දානවා. ඒ වගේම ඔයාට හැකියාව තියෙනවා maximum answers 5ක් මේකට ඇඩ් කරන්න. 5ට වඩා අඩු වෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යෙන්ම answers දෙකක් තියෙන්න ඕන. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් answers ටිකක් දෙන්න. එතකොට මේක දකින්න වීවට හැකියාව තියෙනවා මේ කැමති answer එකක් select කරලා එයාගේ vote එක මොන answer එකටද එන්න ඕනේ කියන එක decide කරන්න. ඒ වගේම තමයි post එකට ළඟින් මේකට vote කීයක් ආවද කියලාත් ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි හැම answer එකකටම වෙන්නුන percentage එකක් ඔයාලට මෙතනින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ community tab එකේ ප්‍රධාන වශයෙන්ම post upload කරන්නේ. ඉතින් මේ විදිහට post upload කරන්න පුළුවන් වුණාට ඔයාට ඊළඟට එන ප්‍රශ්නේ තමයි මොනවද මම මේකේ දාන්න ඕන. ඉතින් මෙන්න මේ කාරණේදී තමයි ගොඩක් අය පටලව ගන්න, ඒ වගේම වරද්ද ගන්න තැන. ඉතින් මම example එකක් දෙන්නම්. අපි Facebook ගමුකෝ. Facebook feed එකේ අපිට නැත්නම් Facebook wall එකේ අපි එක එක දේවල් දානවා. ඕනේවලුත් දානවා, එපා දේවලුත් දානවා. ඒ වගේම අපි මේ community tab එකෙත් upload කරන්න ගත්තොත් මොකද වෙන්නේ? ඕන දේත් දානවා, එපා දේත් දානවා. memes දානවා, gossips දානවා, වෙන අයගේ videos දානවා. මේ විදිහින් নানা ප්‍රකාර දේවල් දානවා. මෙහෙම දැම්මහම වෙන්නේ ඔයාගේ community tab එකේ තියෙන demand එක අඩු වෙන එක. මොකක්ද මම මේ කතා කරන demand එක? අපි හිතමු ඔයා poll එකක් දානවා වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ video එකක් share කරනවා වෙන්න පුළුවන්, නැත්නම් post එකක් මේ දාන ඕනම දෙයක් ඔයාගේ audience එකට special දෙයක් වෙන්න ඕන. අපි හිතමු Facebook වල වගේ ඔයා මේකේ ඕන දේ, එපා දේ හැම දෙයක්ම share කරනවා කියලා. එතකොට ඔයාගේ audience එකට ඔයාගේ community tab එකේ දාන දේවල් එච්චරම විශේෂ දේවල් වෙන්නේ නැහැ තව දුරටත්. එතකොට audience එක හිතන්න ගන්නවා මොනවාද මේ දාන්නේ, මෙයා විශේෂ නැහැ, මේවට like කරන්න ඕනේ නැහැනේ, මේක ඕන එකක් දානවා, එපා දෙයක් දානවා කියලා audience එක හිතන්න ඉඩ තියෙනවා. අන්න ඒක නිසා අනිවාර්යයෙන්ම මේ community tab එකට තියෙන demand එක අපි මුලින්ම build කරගන්න ඕන. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මම මේ කියන විදිහට community tab එක use කරලා බලන්න. පළවෙනි method එක තමයි ඔයාට තියෙන ප්‍රශ්න අහන්න. මං කියන්නේ මේ පවුලේ ප්‍රශ්න නෙමෙයි අහන්න ඕන. ඔයාගේ channel එක සම්බන්ධ තියෙන දේවල්. අපි හිතමු ඔයාට idea එකක් නැහැ ඊළඟ වීඩියෝ එක මොකක්ද දාන්න ඕනි කියලා. අපි හිතමු ඔයාගේ channel එකේ ගොඩක් categories තියෙනවා. interviews කරනවා, එතකොට gameplays කරනවා, reviews කරනවා, social experiment කරනවා. මේ වගේ ගොඩක් තියෙනවා. එතකොට ඔයාලට හැකියාව තියෙනවා යාළුවනේ මගේ ඊළඟ වීඩියෝ එක මොකක් විය යුතුද? නැත්නම් ඊළඟට ඕන මොන වගේ වීඩියෝ එකක්ද කියලා ඔයාලට පුළුවන් title එක දාන්න. දාලා ඔයාලට හැකියාව තියෙනවා මේක answers කිහිපයක් දෙන්න. එතකොට ඔයාගේ audience එක මේ poll එකත් එක්ක interact වෙනවා. interact වෙලා මේකට vote කරන්න ගන්නවා. ඒකෙන් ඔයාට හැකියාව ලැබෙනවා ඊළඟට ඔයා upload කරන්න ඕන මොන වීඩියෝ එකද කියලා idea එකක් ගන්න. එතකොට මේකට votes විතරක් නෙමෙයි, මේකට like ලැබෙනවා, ඒ වගේම comments ලැබෙනවා. එතනදී ඔයාලට comments හරහා audience එකකින් suggestions ලැබෙන්නත් ගොඩක් දුරට ඉඩ තියෙනවා. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට community tab එක use කරන්න පුළුවන්. අපි හිතමු ඔයා මොකක් හරි achievement එකක් කරනවා. අපි හිතමු ඔයා කැමරා එකක් ගන්නවා, අලුත් ලයිට් එකක් ගන්නවා කියලා. ඔයාට පුළුවන් ෆෝන් එකකින් ලස්සන ෆොටෝ එකක් මේකේ කැප්චර් කරලා community tab එකට upload කරන්න. යාළුවනේ මගේ අලුත්ම කැමරා upgrade එක, මගේ අලුත්ම lights upgrade එක, මගේ ස්ටුඩියෝ එකේ මෙන්න මේ වගේ වෙනස්කමක් කරා, කොහොමද මේක හොඳයිද කියලා ඔයාට පුළුවන් caption එකක් එක්ක මේ ෆොටෝ එක upload කරන්න. ඉතින් එතනදී ඔයාගේ audience එක මේ post එකත් එක්ක interact වෙනවා. එතනදී මේකට likes ලැබෙනවා, ඒ වගේම congratulations සහ ඔයා දාලා තියෙන මොකක් හරි ස්ටුඩියෝ එකේ වෙනස්කමක් කරා නම් මේක පොඩ්ඩක් මෙතනට අයින් කරමු නේද, මේක මේ පැත්තේ දාමු නේද, මේ වගේ ඔයාගේ audience එක ඔයත් එක්ක හොඳට ගනුදෙනු කරන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ community tab එක use කරන්න. ඒ වගේම තමයි ඔයාලට හැකියාව තියෙනවා තවත් ඔයා අපි හිතමු ඔයාගේ channel එකේ views 10000ක් ගත්තා, subscribersලා 1000ක් achieve කරා. මෙන්න මේ විදිහ achievements උත් ඔයාලට හැකියාව තියෙනවා post විදිහට හදලා community tab එකට upload කරන්න. එතකොට මම කලින් කිව්වා වගේම ගොඩක් අවට සුබපතලා wishes එවන්න ඉඩ තියෙනවා. ඒ වගේම ඔයාගේ channel එකේ ඉදිරියේදී වෙනස් විය යුතු දේවල්, ඔයාගෙන් බලාපොරොත්තු වෙන videos, මේ වගේ ගොඩක් හොඳ ප්‍රතිචාර ඔයාගේ ඒ community tab එකේ publish කරපු post එකට ලැබෙන්න අනිවාර්යෙන්ම ඉඩකඩ තියෙනවා. ඉඩකඩ තියෙනව නෙමෙයි, අනිවාර්යෙන්ම ලැබෙනවා. ඊළඟට ඔයාගේ community tab එක use කරන්න පුළුවන් තව ක්‍රමයක් තමයි ඔයාට පුළුවන් ඔයාගේ community tab එක advertisers ලට open කරන්න. කොහොමද ඒක කරන්නේ? example එකක් විදිහට අද මේ වීඩියෝ එකට sponsor කරන්නේ Ace Movie video edit එක. ඉතින් මම Ace Movie ලට පොරොන්දු වෙලා තියෙනවා මම වීඩියෝ එකක් කරනවා ඔයාලා වෙනුවෙන්, සහ මම ඒක Facebook වල share කරනවා. ඊට අමතරව මම community post එකකුත් upload
අප්ලෝඩ් කරනවා කියලා එයාලට පොරොන්දු වෙලා තියෙනවා. අන්න ඒ විදිහට ඔයාගේ කමියුනිටි ටැබ් එක හොඳට මේන්ටේන් කරගෙන ඔයා ඇවිල්ලා තියෙනවා නම් කමියුනිටි ටැබ් එකේ හොඳ ලයික්ස් ඒ වගේම කමෙන්ට්ස් වගේ දේවල් හොඳට තියෙනවා නම් හොඳ රීච් එකක් තියෙනවා නම් ඔයාට හැකියාව තියෙනවා ඔයා ඇඩ් එකක් ගත්තට පස්සේ අදාළ ඇඩ්වර්ටයිසර්ට කියන්න මම මේ ඇඩ් එකට ඔයාලට කමියුනිටි පෝස්ට් එකකුත් දාලා දෙන්නම්. හැබැයි මේ ගානට තව පුංචි ගානක් එකතු කරන්න කියලා ඔයාලට යෝජනාවක් කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද කමියුනිටි ටැබ් එක ඩිමාන්ඩ් කරන්න කියලා. ඉතින් අපි හිතමු අර Facebook වල වගේ අපි ඕන දෙයි එපා දෙයි මේ හැම දෙයක්ම දාගෙන අපේ කමියුනිටි ටැබ් එක මික්ස් ෆෘට් එකක් කරගත්තොත් අනිවාර්යෙන්ම මේ කියන ඩිමාන්ඩ් එක ඇති වෙන්නේ නැහැ. එක්සැම්පල් එකක් විදිහට ඔයා Creative Art LK channel එකේ කමියුනිටි ටැබ් එක බලන්න. මම මේකේ ගොඩක් වෙලාවට දාන්නේ මම polls upload කරනවා. ඒ කියන්නේ ඔයාලගෙන් ප්‍රතිචාර ගන්න, මත විමසුම් ගන්න වගේ දේවල් වලට ඊට අමතරව මම achievements upload කරනවා. සහ මට යම්කිසි idea එකක් හිතුනොත් මොකක් හරි දෙයක් ගැන මට දෙයක් කියන්න හිතුනොත් මම ඒ දේවල් අප්ලෝඩ් කරනවා. සහ ඊට අමතරව මම YouTube channels වලට shout out දෙන්න මගේ community tab එක මම පාවිච්චි කරනවා. ඉතින් අපි හිතමුකෝ මගේ community tab එකේ මම මුල ඉඳලම එක දේවල් දාලා ඒක මික්ස් ෆෘට් එකක් කරගෙන තිබ්බනම් අනිවාර්යෙන්ම මම කෙනෙක්ට shout out එකක් දුන්නත් ඔයාලා ඒක වැඩි තැකීමක් කරන්නේ නැහැ. මම poll එකක් දැම්මත් ඔයාලා වැඩි තැකීමක් කරන්නේ නැහැ. මම දාන කිසි දෙයකට ඔයාලගේ interact එකක් නැති වෙනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති community tab එක මොන විදිහටද සහ මොන වගේ වැඩවලටද use කරොත් හොඳ කියලා. ඒ වගේම තමයි මම Ace Movie ගැන කතා කරානේ. Ace Movie video editor ගැන කිව්වොත් Ace Movie video editor කියන්නේ අපිට professional මට්ටමේ editing දැනුමක් නැතත් මේ video edit එක සරලව use කරන්න පුළුවන්. ඉතින් මම කලිනුත් මේක ගැන වීඩියෝ එකක් කරලා තිනවා. ඔයාලට මම මේ පැත්තේ කාඩ් එකක් කැපිය කරන්නම්. ඒක බලලා Ace Movie video edit එක ගැන සම්පූර්ණයෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ video edit එක download කරගන්න ඕන හැම link එකක්ම මම description area එකේ සඳහන් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ links follow කරන්න. ඒ විතරක් නෙමේ Black Friday event එක කරන්න වෙනවා මේ වෙද්දි Ace Movie website එකේ. ඔයාලට පුළුවන් මේ page එකට ගිහිල්ලා වටිනා tag දිනා ගන්න. ඒ වගේම මෙයාලා develop කරන තව tools දිනා ගන්න පුළුවන්. Amazon gift vouchers දිනා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට discount codes වගේ දේවලුත් මෙතනින් දිනා ගන්න පුළුවන් මේ spin wheel එක use කරලා. ඊට අමතරව පහතට scroll කරන තව options තියෙනවා. ඔයාලට giveaways වලට join වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේ softwares අවශ්‍ය නම් ඉතාමත් පහසු මිලකට discount යටතේ මේ softwares මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම visit කරලා try කරලා බලන්න Ace Movie video editor එක. ඒ වගේම තමයි Ace Movie video editor ගැන අලුත්ම updates ඒ වගේම මේ software එක තවදුරටත් ඔයාලට ඉගෙන ගන්න ආසයි නම් ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ Ace Movie YouTube channel එකේ link එක දාලා තිනවා. ඒක select කරලා Ace Movie YouTube channel එක subscribe කරලා එකතු වෙන්න පුළුවන්. මේකදී ඔයාලට අලුත්ම updates සහ අලුත් දේවල් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ගොඩ දෙනෙක් කියන දෙයක් තමයි අයියේ මම අලුතෙන් channel එකක් පටන් ගත්තා මට views නැහැ subscribers ලා නැහැ මට community post එකක් දාලා දෙන්නකෝ මගේ video එකක් community tab එකේ share කරලා දෙන්නකෝ කියලා. ඉතින් මතක තියාගන්න මම කවදාවත් එහෙම කිව්වට post එකක් share කරන්නේ නැහැ community tab එකේ. ඒ වගේම තමයි ඔයාලා දාන links මම බලනවා. ඔයාලගේ channels වලට ගිහිල්ලා බලනවා. සමහර channels වලට ගියාම subscribers ලා 50යි 60යි ඉන්නේ. හැබැයි එයා තව කෙනෙක්ගෙන් උදව් ඉල්ලනවා. තව කෙනෙක්ගෙන් help එකක් ඉල්ලන්න කලින් මම ගොඩක් ආදරෙන් invite කරනවා ඔයාලට. ඔයාලගේ දෙයක් කරන්න ඔයාලගේ මහන්සියෙන් යම් තාක් දුරකට නැකිටලා ඉන්න. අඩුම තරමේ subscribers ලා 1500ක් 2000ක් වගේ achievement එකක් තියාගන්න. ඔයා තනියෙන් මෙච්චර achievement එකක් achieve කරනවා කියලා. ඉතින් එතකොට පුළුවන් ඔයාට වෙන කෙනෙක්ගෙන් support එක ගන්න. එතනදිත් මම වෙන කෙනෙක්ගෙන් අපි සරලව කිව්වොත් හිඟා කනවා වගේ ඔයා subscribers ලා ඉල්ලන්න ඕන නැහැ. ඔයාට පුළුවන් ඒක creative විදිහට plan කරන්න. YouTuber කෙනෙක් එක්ක collaboration video එකක් plan කරන්න. නැත්නම් මොකක් හරි creative idea එකක් හිතන්න. අනේ මාව share කරලා දෙන්න මගේ community post එකක් දාලා දෙන්න කියනවට වඩා මම හිතනවා ඒ ක්‍රමය හොඳයි කියලා. ඒ වගේම තමයි දැනට මගේ community tab එකේ දාලා තියෙන කිසිම channel link එකක් කිසිම channel post එකක් එයාලා කියලාවත් එයාලා සල්ලි ගෙවලවත් නෙවෙයි දාලා තියෙන්නේ random මම දැකලා ඒ channel එකට visit කරලා ඒ channel එක හොඳයි කියලා හිතුන නිසා තමයි මම කැමැත්තෙන් community tab එකේ post share කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් අය මාත් එක්ක අමනාප වෙලා ඉන්නවා ඇති මෙන්න මේ කතන්දරේ නිසා. ඉතින් අමනාප වෙන්න එපා. තමන්ගේ පැත්තෙන් වෙන්න ඕන වගකීම තමන්ගේ පැත්තෙන් වෙන්න ඕන effort එක අනිවාර්යෙන්ම දීලා තමන්ගේ channel එක යම් තාක් දුරකට ගේන්න. ඊට පස්සේ මට random ඔයාගේ channel එක හම්බුනොත් එහෙමයි. නැත්නම් ඔයා මට link එක එවලා මම ඔයාගේ channel එක බලලා ඇත්තටම ඔයා උනන්දු වෙන්න කරන්න කියන එක මට තේරුනොත් මම අනිවාර්යෙන්ම ඔයාලගේ channel එක share කරනවා සහ මට පුළුවන් උපරිම උදව්වක් ඔයාලට කරන්න මම try කරනවා. ඉතින් මම හිතනවා ඒ හැංගිච්ච කාරණාවත් ඔයාලට
අද මම කියන්න ඕන කියලා හිතුවා. ඉතින් මම හිතනවා අද ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති. ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මම මේ කරන හැම වීඩියෝ එකක්ම නිවැරදි කිරීම වලට යටත්ව තමයි වීඩියෝ එක කරන්නේ. මම යම්කිසි වැරදි දෙයක් කිව්වා නම් ඔයාලට හැකියාව තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඒක සුහදව කතා කරලා ඒක නිවැරදි කරන්න. නැත්තම් බැනගෙන එහෙම නෙමෙයි. ඉතින් මේ හැම දෙයකටම කමෙන්ට් සෙක්ෂන් එක යූස් කරන්න. ඒ වගේම තමයි ක්‍රියේටිව් ආර්ට් LK channel එකේ ලක්ෂ්‍ය subscribe goal එකට තව පුංචි දුරක් තියෙන. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා ආසම content social media platforms වල WhatsApp වල share කරලා support එකක් දෙන්න ඉක්මනට goal එක achieve කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.